අයන්න මහත්තයා පොකිරි ඉස්සලා ආවා, මහත්තයා පොකිරි ඉස්සලා ආවා, පොකිරි ඉස්සලා ආවා. ඊයේ රෑ අපේ කුඹුරට හැකර් කෙනෙක් ඇවිල්ලා. මෙතන වතුර බැඳලා තිබ්බ එක ගලවලා අපේ පොලිතින් එක අරන් ගිහිල්ලා. දැන් පල්ලෙහාට වතුර බහිනවා. දැන් ආයි වතුර මට්ටම හොඳටම බැහැලා පේනවනේ. දැන් අපේ කුඹුර කරගන්න අපිට වතුර නෑ. කවුරු හරි එක්කෙනෙක් ඉන්නවා මේ පැත්තෙන් උඩහ එයාගේ කුඹුර යට වෙනවා කියලා වතුර පාර කඩලා. මෙන්න මෙතන තමයි පොලිතින් එකක් හරස් කරලා වතුර බැඳලා තිබ්බේ. මේ තියෙන්නේ එයා ඇවිල්ලා ඔක්කොම දඬු ටික අයින් කරලා පොලිතින් එකත් අරගෙන ගිහිල්ලා. දැන් අතන අර සොරවුව ගාවට වතුර නෑ. මේ තියෙන්නේ මෙන්න මෙතෙන්ට වතුර එන්න ඕනේ. මෙන්න මෙතෙන්ට. දැන් මේ පේනවනේ වතුර මට්ටම තියෙන්නේ සෑහෙන පල්ලෙහා. ඉතින් එහෙම වුණාම අපේ කුඹුරට වතුර ගන්න විදිහක් නෑ. සම්පූර්ණයෙන්ම කුඹුර කරකුට්ටම් වෙලා තියෙන්නේ. මේ පේනවනේ කුඹුර හැටි. කුඹුර සම්පූර්ණයෙන්ම කර වෙලා තියෙන්නේ. දැන් මෙතනින් වතුර යන්තම් ආවත් ඒක මේ අර කුඹුරේ පස්වලට පොඟනවා මිසක් මේ කුඹුර තෙමෙන්නේ නෑ. කියන්නේ මේක උතුරන්න වතුර ගලන්න එපා අපිට මේක හාන්න. දැන් ඒක කරගන්න විදිහක් නැතුව ඉන්නේ. දැන් ඉතින් ආයි කුඹුරට අතන වේල්ල බඳින්න වෙනවා. පොකිරි ඉස්සලා බයි කිලෝ එක 10 මාත්‍ර පොකිරි ඉස්සලා බයි. දන්නවද? මේ අපේ මේ මහ ඇල දිගේ ගඟේ හිටපු පොකිරිස්සෝ ඇවිල්ලා වතුර මාරු වෙලා මැරිලා. එහෙම නැතුව මේ සත්තු මරන්නේ නෑ. පේනවනේ සයිස් එක. කොමන් සයිස් එක. කො බලු. උනා හොඳ එකෙක් අපි. එදා මතකද මං වෙලේ වැටුණා. කොහොමද උඹලා? කෝ පණ නෑනේ. තියෙනවා. එල්ලෙනවා මුන්. දඟලනවා. පොඩ්ඩක් මං බැලලා පොඩ්ඩක්. උන් කව දාන්නනේ වතුරට පව් අහිංසකේ. ඔව් නෑ මං බෑ. ගොවියෙක්ට වතුර කියලා කියන්නේ රත්තරන් වගේ. අපේ අමුණ කඩපු හින්දා දැන් අපිට ආයිත් අමුණ බඳින්න වෙනවා. අමුණ බඳින්න ඕන නිසා දැන් ආයිත් ඉටි කොළ අරගෙන ආවා. තව ටිකකින් අවුව බැස්සාම අපි ආයිත් අමුණ බඳිනවා.